තාත්තා ජයතිලක මහත්තයා සම්පූර්ණ සිද්ධිය දැක්කනේ දානේ. කියන්නකෝ විස්තරේ. විස්තරේ කියන්නේ මේකයි. ළමයි එහා පැත්තේ වොලිබෝල් කෝට් එකේ සෙල්ලම් කර කර හිටියේ. මම තමයි එතන ජජ් කරේ. බෝලේ එහාට මෙහාට යනවා දැකලා මටත් කලන්තයක් වගේ ආවා. මාත් එහෙම කණු අල්ලගෙන වාඩි වුණා. සිද්ධිය මොකද්ද කියන්න හරියටම දන්නේ නෑ. අරු ඇරිය ඇට්ටියෙන් මුට. අරු කියන්නේ? තමුසේගේ කොල්ලා. මුට කියන්නේ? මුට කියන්නේ මුට. හරි සමා වෙන්න සර්. හැබැයි ඒ ගහපු පාරට හැදෙන ප්‍රින්සිපල් කෙනෙක් නම් හැදේ. අනේ මේ බලන්නකො ලොකු සර්. බය වෙන්න දෙයක් නෑ. අටේ පන්තියේ පොඩි උන් රබර් සර්පයෙක් ගෙනල්ලා පන්තියේ. ඉතින් හෙට්ටියෝ ඔය මොක මොන මගුලටද යකෝ මෙතෙන්ට ගෙනාවේ? ඈ? හෙට්ටි සර්ට පුළුවන් නේ කියලා දඩුවම් කරන්න. රබර් සර්පේ මෙතන ගෙනල්ලා මේ ප්‍රශ්නයක් විසඳන අස්සේ. යන්න යන්න. විකාර කරනවා මෙතන. ජයතිලක සර්, ජයතිලක සර් උත් යන්නකෝ. මට සර් හවසට ක්ලිනික් යන්න තියෙනවා. යන්න ක්ලිනිකුත් යන්න. යන්න.